ආයුබෝවන් කියලා පිළිගන්න අපේ නිව්ටෙක් YouTube channel එකට. ඉතින් අද ගොඩ දිනක් බලන් ඇති අද මොකද්ද කරන්න අපි යන වීඩියෝ එක කියලා. ඉතින් ඔයාලට අද මම කියා දෙන්න යන්නේ ඔයාලා සාමාන්‍ය WhatsApp නැත්නම් normal SMS වලා කැමති ඕනම social media app එකක් පාවිච්චි කරනවා ඇති. ඉතින් මම අද ඔයාලට කියා දෙනවා WhatsApp වලදී ඔයාලට දැන් හිතන්න ඔයාලට මොකක්ද දෙයක් අමතක වෙනවා නැත්නම් ඔයාලට දෙයක් මතකේ තියාගන්න අමාරුයි. ඒ නිසා ඔයාලා හැමතිස්සෙම කරන්නේ එක රිමෙම්බර් එකක් දාගන්නවා නැත්නම් ඔයාලගේ කැලෙන්ඩර් එකේ පොඩි රිමෙම්බර් එකක් දාගන්නවා. එහෙම නැත්නම් ඔයාලගේ නෝට්පෑඩ් එකේ ඒ අවශ්‍ය කාරණා ටයිප් කරලා තියෙනවා. ඉතින් හිතන්න ඔයාලට දැන් කාට හරි බර්ත්ඩේ එකට විෂ් කරන්න ඕන වුණා. ඉතින් ඒ විෂ් කරන්න ඕන වෙලා තියෙද්දී හිතන්න ඔයාට නිදි මතන නැත්තම් ඔයාලට මොකද වැඩක යෙදුනොත් වා කොහමද එයාට අරියටම විශ් කරන්න ඕනේ. ඉතින් ඔයාලට නමුත් අර විශ් කරන්න හම්බෙන්නේ නැහැ. ඔයාලට වැඩක් කරේ ඔයාලට නිඳ ගියොත් හරි ඒ වගේ අධික ලෙස ඔයාලට කාරණා ඇති වෙන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඒ ගැනයි. අපි යමු වීඩියෝ එකට මොකද කියලා බලන්න. ඉතින් ඔයාලා මුලින්ම Play Store app එකට යන්න. ඉතින් මේ app එකෙන් මම වෙන දේ ඔයාලට සරලව පැහැදිලි කරා. ඒ කියන්නේ ඔයාලට ටයිප් කරන ඕන මැසේජ් එක ෂෙඩියුල් එකක් විදියට දා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලා Play Store app එකට ගිහිල්ලා සර්ච් කරන්න ඕනේ skedit කියලා. S K E D I T. skedit කියලා සර්ච් කරන්න. සර්ච් කරාට පස්සේ ඔයාට එන පළවෙනි app එක ඔයාලා download කරගන්න ඕනේ. ඉතින් මේ app එක නම් මෙගාබයිට් 16ක් වගේ තමයි වෙන්නේ. ඒ වගේම 3.3 reviews තියෙනවා. ඒ වගේම 1 million downloads තියෙනවා. ඉතින් අපි මේ app එක download කරගමු ඉස්සෙල්ලම. डाउनलोड करकर पास से आप इतर टी कपा करनी दें वाले पेन वे मैं ऐप के दें तो मत इंस्टॉल लाइव रही इट पास आप तीन ऐप का ओपन करना इतनी दें आप ऐप का ओपन कर लालूम मैं स्क्रिप्ट के लिए ऐप का मित्र बालागन की आवाती ना इतनी ऐप का ओपन कर पास से यहाँ पेन मेव इंटरफेस इतनी मेतन की वाटे वा कलिंग रिजिस्टर इन वाटर सैन पेन वाला डिजिटल नेता वाटर साइनिंग विथ फेसबुक नेता क्रिएट अकाउंट की देखें दूरना इतनी मैं मेतने क्रिएट अकाउंट की दिना ये इट कल मैं टिके मे टिके साइनिंग विथ फेसबुक करी क्रिएट अकाउंट की दें इतनी मैं क्रिएट अकाउंट दी मम नमाई इमेल मेतन वाले नम दंड मेतन वाले इमेल दंड मेतन पासवर्ड दाला पासवर्ड मेतन दंड इतनी मेतन अडम कैरेक्टर्स अटक्वा तीन उलोसा वाला पासवर्ड अट्ठे कैरेक्टर्स अटकट वा वेड़ी कदाँ अपुर अटकड़ा वेड़ी कदाँ अरे दंग वाल पेन मम इमेल नेम एक पासवर्ड थिंक वाल दिखे पासवर्ड दिखे निकाकारी वेड़े वाले मेतन क्रिएट अकाउंट की अलू पार्टी ने ग्रे कलर वाली नाने वाला पासवर्ड कटे होना वाला नील पार्टी ने ब्लू कलर वाली क्रिएट अकाउंट की वेटी बला पड़वा इतनी आप क्रिएट अकाउंट की क्लिक करूँ क्लिक कर पास आई इमेल अड्रेस वेरिफिकेशन करा मैं सेंड वेरिफिकेशन कोड की क्लिक कर पास आगे इमेल मैं इसक्रेडिट वरी मेसेज इतनी पेन इमेल के स्क्रीट मेसेज इतना इकड़ क्लिक कर क्लिक कर पास अंक अहेक को बलगन की अवती इध मे अंकट की कोपिकर गुनाया कोपिकर गंड विसी नम विसी दिखाई बिंदु हय दू स्क्रीट की नपट आवा इट पास मैं कोपिकर पेस्ट करना विसी नम विसी दिखाई बिंदु हय इट पास वेरीफाई इमेल की क्लिक कर इट पास टिकला लोडिंग वेट मे विधि आई वाट अवश्य सर्विस इत मे सर्विस टिक इट पास वाले मैं डन की बटन क्लिक कर इट पास वाला बिजनेस वाट्सअप वाट्सअप नोवन वाट्सअप एस एम एस पेना इमेल पेना कॉल पेनवा इतने मे मिता सोशल मीडिया एपेम वाट एस एम एस इमेल कॉल सोलिंगवा शेड्यूल दागें वाट एवं मेसेज टाइप कर लावे अवन इतनी मैं मित्र वाट्सअप की क्लिक करना मैं दिन नॉर्मल वाट्सअप इंस्टॉल करना है बिजनेस वाट्सअप बिजनेस वाट्सअप क्लिक करना इट पास एनेबल एक्सेसिबिलिटी की क्लिक करना मेक क्लिक कर क्लिक कर पास आगे एक्सेसिबिलिटी वाले आई स्क्रिप्ट की ऐप इकला एक ऐप इकोनी मो डाउनलोड सर्विस की स्क्रिप्ट की टिक दीला ओके दीला बैक वीट पास वा टाइप कर मेसेज मुल मित्र मम का हैप्पी बर्थडे माय डियर कि टाइप कर ला मम मित्र ऐड व्हाट्सएप रिसेप्शन की क्लिक करना इट पास वा क्लीम वाट व्हाट्सएप गया कि नेता वाट
කැමති නම් group එකකටත් යවුව හැකි. ඉතින් මම අන්ට WhatsApp එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න පෙන්නන ඇති. මේ WhatsApp වලට ගිහිල්ලා ඔයාට අවශ්‍ය පුද්ගලයා උඩ click කරන්න. click කරලා ආයෙ back කරන්න. back කරපු ගමන් ඔයාලට මෙතනින් පේනවා ඇති. එයාව මෙතන සේව් වෙලා තියෙනවා. ඒ වගේම ඔයාලට group add කරන්න group වල මෙතනින් ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ group එකකින් add කරගන්න group name add WhatsApp recipients දාලා ඊට පස්සේ ඔයාලා මෙතනින් attachment එක කියන්නේ birthday mock photo එකක් කරලා attach කරන්න ඕනම attach කරන්න කියාවක් තියෙනවා. ඊට පස්සේ schedule. ඔයාලට මෙතනින් දිනේ වෙලාව දාන්න පුළුවන්. ජූලි 18 නැත්නම් 24. දැන් මම වෙලාව මෙතනින් අදා ගන්න කියාවක් තියෙනවා. ඊට පස්සේ ඔයාලා repeat වෙන්න ඕන නම් මේ කියන්නේ එක පාට වඩා නැත්නම් පැයෙන් පැය ගන්න ඕනේ, දවස් ගාණ යන ඕනේද, week සතියෙන් සතියේ, monthly, yearly එහෙම යන ඕනේ කියලා ඔයාලට මෙතනින් mark කරගන්න පුළුවන්. ඊට පස්සේ ask me before sending කියන එක click කරන්න. ඒ කියන්නේ message එක යන්න කලින් ඔයාගෙන් ආන notification එකක් කියලා මේක යවන්නද කියලා. ඊට පස්සේ අරි කියන ලකුණු ඩොබන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න කියාවක් තියෙනවා මගේ WhatsApp එකේ මෙතනින් පෙන්නවා one message schedule කියලා. ඒ කියන්නේ මම message එකක් දැන්ටම schedule කරලා තියෙන කෙනා මෙතන පෙන්නන්නේ. මම ඔයාලා මෙතන normal WhatsApp එකෙන් කරොත් ඔයාලට මෙතන බලා ගන්න කියාවක් තියෙනවා. ඒ වගේම SMS කැමතිනම් SMS උත් ඔයාලට ඒ විදිහටම කරයි allow දීලා ඒ වගේම ඔයාලට email එවන්න පුළුවන් call එවන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් ඒ වගේම ඔයාලට මෙතන තියෙන ප්‍රශ්න වගේම ඔයාලට අවශ්‍ය videos එහෙම තියෙනවා අනිවාර්යයෙන්ම comment section එකේ දාන්න තමයි කරන්න එපා. එහෙනම් අපි තවත් අලුත් video එකකින් නම් මම new tech YouTube channel එකේ සම්බන්ධ